සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛධං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස චින්ද සිනේහ මත්තනෝ කුමුදං සාරදිකංව පානිනෝ සන්ති මග්ගේව බ්‍රූහය නිබ්බානං සුගතේන දේසිතං තීති ධර්මශ්‍රවණාභිලාසි සදැහැති වාසනාවන්ත පින්වතුනි, ඊයේ දවස ඇසළ පුන් පසළොස්වක පොහොය නිසා අපි පසුගිය ධර්මානුශාසනාවෙදි සිහිපත් කළා ඇසළ පොහොයෙන් පටන් අරගෙන වස්තුන් මාසය නොහොත්තේ හාර මාසය කියන්නේ ගිහියන්ටත් පැවිද්දන්ටත් වෙනදාට වඩා වැඩියෙන් පිං සිද්ධ කරගන්ට ලැබිච්ච කාලය කියල. ඒ කාලය මගහරින්නේ නැතිව පින්කරන්නට ප්‍රතිපත්තියක් රකින්නට අධිටනක් ඇතිකරගන්ට කියලා අපි කල්ඇතුව සිහි කළා. පින්වතුනේ, ධර්ම දක්ෂිණාව ශ්‍රාවක පිනතියන් අතර මොනතරං වෙනසක් සිදුකරපු දහම් ගුරුවරයෙක්ද? මේ රටේ ධර්ම ශ්‍රාවක පින්වතුන් අතර පැහැදිලිවම සද්ධර්මය තුළට නැඹුරුවක් ඇතිකරමින් ඒ තුළ ජීවත් කරවන්ත ධර්මානුකූල ප්‍රතිපදාවක ශ්‍රාවකයන්ව නිරත කර වන්නට දීපු අනුශාසනා අපතේ ගිහින් නැ. අපි පසුගිය සතියේ සිහිපත් කළ කාරණාව ගැන දුරකථන ඇමතුම් ලැබුණා, ඒ වගේම ලිපි ලැබුණා. සතියක් ඇතුළත පින්වතුනි, ඒසා විශාල වෙනසක ලකුණු දැනගන්ට ලැබීම තුළින් අපි බලවත්සේ සන්තෝෂයට පත් වුණා. අපේ අනුශාසනාවන් බොහෝ ඇත්තන් තමන්ගේ ජීවිතයට ආලෝකයක් බවට පත්කරගත්ත වග. ඒ වගේමයි ඒ අනුශාසනාවන් ශ්‍රවණය කරන බාල, තරුණ, මහලු විවිධ තරාතිරම්වල ශ්‍රාවක පිනතියන් අපට ලබා දෙන තොරතුරු ඇමතුම් ලිපි මේ දේ තුළින් තවත් අපි දිරිමත් වෙනවා. විශේෂයෙන්ම වස් කාලය පුරාවට
උපසපන් භික්‍ෂූන් වහන්සේලා තමන් වහන්සේලා රකින සිල් පද ගොන්නට ඔන්න ඊය රාත්‍රයේ අලුතෙන් තුන්මාසයකට විතරක් වලංගුවන වස්සූප නායික ශික්‍ෂා පදය සමාදන් වුණ. එය ආරක්ෂා කරමින් බොහෝම කල්පනාවෙන් සතියෙන් හෙවත් සිහියෙන් දිනකරණ සතිකරණ කියලා බැහැරට යන්ට කලින් සීමාව ඇතුළත වස්සමාදන් වුණු සීමාව විහාරස්ථානය ඇතුළතදී අධිෂ්ඨාන කරලා බැහැර වැඩම කරලා නිසි වෙලාවට අදිටනට අනුව නැවතත් වස්සමාදන් වුණු ස්ථානයට පෙරලා වැඩම කරන්නට ඕන. එතකොට බැහැරට වඩින්ට කලින් අදිෂ්ඨාන කරන්නට නොහැකි වුණොත් වස් ශික්ෂාපදය බිඳෙනවා. ඒකයි මම මතක් කළේ කල්පනාවෙන් සිහියෙන් ගත කරන්නට ඕන. වෙනදාට වඩා වැඩියෙන් කමඨහන් පිළිබඳ අවධානය යොමු කරන්නට ඕන, පින දහම ගැන හිතන්නට ඕන. ස්වාමින් වහන්සේලා එහෙම කරනකොට දායක කාරකාදී ඇත්තන්ටත් අපි සිහිපත් කළා, මමත් වස්තුන් මාසය පුරාවට ප්‍රතිපත්ති ගරුක ජීවිතයක් රකිනවා කියලා අදිටන් කරගෙන රකින්ට කියලා. අපේ යෝජනාව භාරගත් ඇත්තෝ අපිට සිහි කළා, මං අදිටන් කළගත්ත හැමදාම පන්සලේ මළුව හැමදලා එන්ට, කුණු අරන්දාලා එන්ට, මල් පූජ කරන්ට හැමදාම හැන්දෑවට යන්ට, කොහොම හරි ගෙදර හිටියේ නමුත් ශික්ෂාපද පහෙන් එකක් හරි දිවිමියෙන් රකින්ට, බලන්න කොච්චර වටිනවද කියල. ඒ වටිනාකම කියන්ට බෑ. ඒ වගේම අපි සිහි කරපු පින්කම පිළිබඳව අනුශාසනාව අවසානයේට පැහැදිලි කරන්ට ඉඩ තබා ගන්නවා. පින්වතුනි, මං සිහි කරපු විදියටම ඒ දුෂ්කර ගම්මානයට මම වැඩම කරලා එකී දුප්පත් පන්සලේ හාමුදුරුවන්ට වස්සාරාධනා කරලයි මම වැඩම කළේ පොහේට පෙර. උන්වහන්සේට වස් සිටින්ට අවශ්‍ය වන විදියට ඒ කටයුතු ටික සලසලා වැඩම කළේ. අපි සීලු දෙනාම ඒකරාශී වෙලා කටින පින්කමක් කරන්ට විස්තර ධර්මානුශාසනාව අවසානි සිහිපත් කරන්න අවධානය යොමු කරමු. අපේ මාතෘකාවට පිනේ දහමේ නිරත වෙමින් මේ මග ගමන් කරන්නේ ධර්මය තුළින් බුදුන් සොයා යන ගමන. තථාගත මගේ බුදුරජාණන් වහන්සේ දැක උන්වහන්සේ විසින් දේශිත ධර්මය අවබෝධ කොට සදා සැනසිල්ල ලැබෙන උතුම් නිර්වාණ ධාතුව ස්පර්ශ කිරීමේ පරමචේතනාවයි ශ්‍රාවක පිනැති ඔබ තුළ මේ වන විට ඇති වෙලා තිබෙන්ට ඕන. ඒ අනුව කල්පනා කරමින් අපි දීර්ඝ කාලයක ඉඳලා මේ ධර්මානුශාසනාව තුළින් පළමුව උත්සාහවත් වන්නේ භාග්‍යවතුන් වහන්සේව සොයාගන්ට නැත්තං හඳුනගන්න. ඒ විග්‍රහය තුළ උන්වහන්සේට විවහාරයේදී හඳුන්වන නම් අනුව ඒ ගුණ මොනවාදැයි අපි විසින් සොයමින් පවතිනවා. නම් අනුව ගුණ වැටුණා නෙවෙයි පින්වතුනේ, ගුණ අනුව තමයි නම වැටුනේ. මෙන්න මේ කියන ගුණය භාග්‍යවතුන් වහන්සේ ළඟ තිබෙනවා, එනිසා උන්වහන්සේ මෙන්න මේ නම් වනසේක කියලා කියන. ගුණය අනුවයි නම තියෙන්නේ. අපි කතා කරන්නේ උන්වහන්සේට ශාස්ත්‍රෝ වීම පිණිස තිබිච්ච තිබෙන ගුණය. මෙන්න මේ ගුණ අනුව තමයි උන්වහන්සේ ශාස්ත්‍රෝ උනේ. උන්වහන්සේගේ ශාස්ත්‍රෝත්වය දෙවියන්ට මිනිසුන්ට සත්තා දේව මනුස්සාන. උන්වහන්සේගේ ශාස්තෘත්වයේ මිනිස්සු අතර වර්ග වෙලා බෙදිලා ඉන්න සියලු දෙනාටම, විශේෂයෙන්ම තථාගත දහම අනුගමනය කරන ඇත්තන්ට විතරක් නෙවෙයි, වෙනත් දහමක් අනුගමනය කරනවද යම්කිසි කෙනෙක්, උන්වහන්සේ එකී ඇත්තන්ට ශාස්තෘ. ඊට හේතුව තමයි තමන් අදහන තමන්ගේ ආගම පිළිබඳව
නිවැරදි කරුණු කාරණා නොදත් එකී ආගම්වල ඇත්තන්ටත් භාග්‍යවතුන් වහන්සේ මෙන්න මේකයි ඔබේ ආගමේ පැරැන්නන්ගේ අදහස වුණේ කියලා ඒ ආගම් පිළිබඳවත් පැහැදිලි කරලා දීලා තියෙනවා. ඒ පිළිබඳව එකී ආගම්වල ශ්‍රාවකයෝ සෑහීමකට පත් වෙලා තිබෙනවා. ඒ නිසා තමන්ගේ දහම ගැන විතරක් නෙවෙයි අන්‍යාගම් පිළිබඳවත් භාග්‍යවතුන් වහන්සේට හොඳ දැනුමක් තිබුණ වැටහීමක් තිබුණ. ඒ දැනුම නැත්නම් වැටහීම නැත්නම් ඒ ආගම්වල තියෙන අඩුපාඩුව වැරැද්ද මිත්‍යාව පෙන්නලා දෙන්න විදිහක් නෑ පින්වතුනි. බොහෝ වැත්තෝ සමහර දේවල් ප්‍රතික්ෂේප කරන්නේ ඒ ගැන අල්ප මාත්‍රයක්වත් හොයන් නැතුව බලන් නැතුව කියලා අපි කලිනුත් සීපත් කළා. එතකොට ඒක තර්කානුකූලත් නෑ ශාස්ත්‍රානුකූලත් නෑ. ඒ විතරක් නෙවෙයි සදාචාර සම්පන්න වෙන්නෙත් නෑ. රටක සමාජයක යම් මතයක් තියෙනවනම් ඒ මතය වැරදි කියන්නේ කොහොමද? ඒ මතය ගැන හොයපු නැති කවුරුව. එහෙම තියෙනවා. සමහර දේශකයන් වහන්සේලා අතර බෙදීම් තියෙන අර දේශකයන් වහන්සේ මිත්‍යාව කියන්නේ අධර්මය කියන්නේ ධර්මය නෙවෙයි කියන. එතකොට යම් කිසි ස්වාමින් වහන්සේ නමකගේ දේශනාව අධර්මය නම් අසම්මතය නම් මිත්‍යාව නම් ඒ සකාරණ ඔප්පු කරන්ට ඕන අහලා බලලා හරියට. හැබැයි මේ රටේ පින්වතුනි ඊට වඩා ධර්මය මිත්‍යාව ප්‍රචාරය කරනවා. ඒකට කවුරුවත් විරුද්ධ නැහැ. දෙවියන් වහන්සේ ලෝකය මැව්වා කියන එක තරම් තවත් අධර්මයක් පින්වතුනි තියෙනවද? තවත් මිත්‍යාවක් තියෙනවද? ලෝකය පාලනය කරන්න එකම අල්ලාහ් දෙවියන්ය කියලා කියන එක තරම් මිත්‍යාවක් අධර්මයක් ලෝකේ තව තියෙනවද? මේ මිත්‍යාවන් ප්‍රචලිත කිරීම සඳහා ඕනතරම් ආගමික ස්ථාන නැත්තම් වෙනත් පූජ්‍ය ස්ථාන ගොඩ නැගෙනවා දිනෙන් දින දිනෙන් දින. ඒ මිත්‍යාව බිඳින්න කිසිම කතිකයෙක් ධර්ම කතිකයෙක් ඉදිරිපත් වෙලා නැහැ. ඉදිරිපත් වුණා නම් බොහොම කලාතුරකින් කෙනෙක් දෙන්නේ ටිකක් කරුණු දැනගෙන ඒ කටයුත්ත කළා. අතීතයේ ඒ කටයුත්ත මැනවින් සිදුවෙච්ච නිසා අදත් කතා කරන්න පානදුරා වාදය බද්දගම වාදය වාගේ බොහෝ දේවල් තිබුණා. අන්න මිත්‍යාවට එරෙහිව කටයුතු කළා ස්වාමින් වහන්සේලා. අන්න ජයග්‍රහණය කළා. අදත් කතා කරන්න දෙයක් තියෙනවා, කියවන්න පොතපතක් තියෙනවා, දැන කියා ගන්න ගොඩක් කරුණු කාරණා තියෙනවා. සැබෑ මිත්‍යාවට එරෙහිව කතා කළා, කටයුතු කළා, වාද කළා, සංවාද කළා, විවාද කළා. අද ඇතුළෙම ධර්මය අධර්මය ආදී විදියට බෙදාගෙන වෙන් කරගෙන කොටස් කරගෙන එකම කණ්ඩායමක් ඇතුලේ කණ්ඩායම් නැවත අනු කොටස්වලට බෙදිච්ච ස්වභාවයක් තියෙනවා. මිත්‍යාව රජ යනවා, අධර්මය ඉස්මතු වෙනවා. ඒකට පිළිතුරු නෑ, හොයන්න නෑ, වාද විවාද නෑ, ඇතුලේ කා කොටා ගන්නවා. ඒ නිසා ශ්‍රාවක පින්වන්ත ඔබට මා සිහිපත් කරන කාරණාව නම් තථාගත ශ්‍රී සද්ධර්මය පිළිබඳව හොයන්ට අධ්‍යයනය කරන්ට අනුගමනය කරන්න. කරුණු දැන කියාගන්ට මැනවින් හොඳින් තමන්ගේ බුද්ධියට අනුව අපි සිහි කළා නිතර වචනයක් තම තම නැන පමණින් දැන ගත යුතු කියල. තමන්ගේ ඥාන ප්‍රමාණයෙන් ඒව දැනගන්ට ඕන, අවබෝධ කරගන්ට මහන්සි ගන්ට ඕන. එතකොටයි මිත්‍යාව කුමක්ද කියලා තේරුම් ගන්න පුළුවන්කම තියෙන්නේ. මිත්‍යාව තේරුම් ගත්තහම මිත්‍යාවට පහර ගහන්න ඕන. භාග්‍යවතුන් වහන්සේ මාරයාට වරක් ප්‍රකාශ කරනවා. අර මාරයා ආරාධනා කරද්දි දැන් පිරිනිවන් පාන්ට, දැන් පිරිනිවන් පාන්ට කියලා උන්වහන්සේ පැහැදිලි කරනවා. මගේ ශ්‍රාවකයන් ධර්මදර විනයදර ධර්මානු ධර්ම ප්‍රතිපන්න වෙනකන් සකවාදයන් තුළින් පරවාද සුණු විසුණු කරන්න පුළුවන් පිරිසක් බවට පත්වෙනකං මම් පිරිනිවන් පාන්නේ නෑ කියලා. දැන් ඉන් පැහැදිලි වෙන දෙයක් තියෙන. තමන් වහන්සේගේ ශ්‍රාවකයෝ, ශ්‍රාවකයෝ කිව්වේ බුදුහාමුදුරුවන්ගේ
භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා සිව්වනක් පිරිසම තමයි. ඒ සිව්වනක් පිරිස ධර්මදර විනයදර ධර්මානු ධර්ම පටිපන්න තත්ත්වයට පත්වෙන තුරාවත් තමන්ගේ දහම ප්‍රගුණ කරලා ඒ දහම් නයින් පරවාදයන් ඛණ්ඩණය කරන්න පුළුවන් වෙනකන් මම පිරිමම් පානිනේ. දහම් නයින් ධර්මමය න්‍යායින් ධර්මමය න්‍යායින් පරවාදය බිඳලා දාන්නට ශ්‍රාවකයන් සුදුසු වුණහම තමයි භාග්‍යතුන් වහන්සේ පිරිනිවන් පෑවේ පොරොන්දුවට අනුව. ඉන් පැහැදිලි වෙනවා මිත්‍යාව මොකක්ද කියලා. ඒ මිත්‍යාව බැහැර කරන එක, මිත්‍යාව ප්‍රතික්ෂේප කරන එක වගේම මිත්‍යාවට පහර දෙන එක ශ්‍රාවකයෙකු කළ යුත්තක් පින්වතුනි. ඒ නිසා මිත්‍යාවත් අවබෝධ කරගන්න ඕන, දැනගන්න ඕන. සොයිය ධර්මයක් තමන්ගේ ධර්මයක් මැනවින් දැන කියාගෙන ඉන්න ඕන මේ කාර්ය කරන්න. එහෙම නැතුව බෑ. වෛද්‍යවරයාගේ කාර්ය වෛද්‍යවරයා කරන්න ඕන. පරිේශකයාගේ කාර්ය පරිේශකයා කරන්න ඕන. විකට නළුවගේ කාර්ය විකට නළුවා කරපු දේ. වඩුවගේ කාර්ය වඩුවා කරපු දේ. ගායකයාගේ කාර්ය ගායකයා කළපු දෙන්, නළුවගේ කාර්ය නළුවා කරපු දෙන්, හාමුදුරුවන්ගේ කාර්ය හාමුදුරුවෝ කළ යුතුයි. ඒ සේරම ටික හාමුදුරුවෝ කරන්න ගත්තාට පස්සේ ගැටලුවක් ඇති වෙයි. එතකොට අවශ්‍ය මාර්ගයෙන් පිටට ඔබට යන්න පුළුවන්. දැන් බොහෝ ගිහි ඇත්තන් දහම් පිපාසිතව ධර්මය හොයාගෙන ධර්මය පසුපස හඹාගෙන යන අනන්ත අවස්ථාවන් පැහැදිලිව පේන්න තිබෙන. ඒ නිසාවෙන් දේශකයන් වහන්සේලාට ආවට ගියාට නිකං විහිළු කතා කිය කිය ඉන්න පුළුවන් කමක් නැහැ. එහෙම වුණොත් ප්‍රතික්ෂේප වෙනවා ශ්‍රාවකයන්ගේ. දැන් බොහෝ ශ්‍රාවකයෝ ලැහැත්ති නැහැ විහිළු කතා කතා කර කර ඉන්න, ඒව අහහා ඉන්න හිනා වෙවි ඉන්න. ඒ නිසා ධම්සභාව ධර්මාසනය මුලත් යහපත් මැදත් යහපත් අගත් යහපත් වන තථාගත ශ්‍රී සද්ධර්මය බෙදෙන තැන බවට පරිවර්තනය වෙමින් පවතිනවා. ඒ ශ්‍රාවකයන් තුල තිබෙන වෙනස නිසාම තමයි. සා ඔබ දහම හොයන්ටම ඕන, අවබෝධ කරන්ටම ඕන. එතකොටයි මිත්‍යාව පරාජය කරන්න පුළුවන්කම තිබෙන්නේ. පින්වතුනි, ශාස්ත්‍රුන් වහන්සේ පිළිබඳව අල්ප මාත්‍රයකවත් දැනුමක් නැතිව බුද්ධං සරණං ගච්ඡාමි කියන අය තාමත් කොච්චර ඉන්නවද? තමන් සරණ යන තථාගත බුදුරජාණන් වහන්සේගේ චරිතයේ දැනගත යුතු කරුණු කාරණාවන් සරල දේවල්වත් අවබෝධ නැති, තේරුම් නැති, දන්නේ නැති කොච්චර අය ඉන්නවද තාම? ඉතින් බුද්ධං සරණං ගච්ඡාමි කියලා එතකොට වචනයක් විතරයි. ඒක වචනයක් විතරයි. මොකද ඒකෙන් කියවෙන දේ ඇත්තම නම් වචනයට නගා කරන්න පුළුවන් එකක් නෙවෙයි එතන තියෙන්නේ. බුදුන් සරණ යනවා කියන එක කටින් කිය කිය කරන එකක් නෙවෙයි. ඒක ක්‍රියාවෙන් සිද්ධ වෙන්න ඕන එකක්. ඒ බුදුන් සරණ යෑම ක්‍රියාවෙන් සිදු වුණාට පස්සේ තමයි කටින් ප්‍රකාශ කරන්නේ ඔන්න මං ඒ වැඩේ කළා කියලා කෙරුණා කියලා. ඉතින් පින්වතුනේ, භාග්‍යවතුන් වහන්සේව හඳුනා නොගත් කිසිවෙකුට උන්වහන්සේ සරණ යන්න පුළුවන් කමක් නැහැ. ඒකයි උන්වහන්සේගේ ගුණ ටික සිහිපත් කරමින් උන්වහන්සේව හඳුන්වලා දෙන්න අපිට තේරෙන විදියට මේ බණ පැහැදිලි කරලා දෙන්න. සත්තා කියන උතුම් සම්බුද්ධ ගුණය, උන්වහන්සේ දෙවි මිනිසුන්ට ශාස්ත්‍රෝ වීම පිණිස සංසාර ගමනේ කොයිතරම් සුදුසුකම් ලැබලා තිබුණද, උන්වහන්සේට පුළුවන්කම තියෙනවා ඕනෑම පුජ්‍යලේකුගේ යථා ස්වභාවයේ සිතේ ස්වභාවයේ තේරුම් අරගෙන අනුශාසනා කරන්ට. අන්න ඒ නිසායි උන්වහන්සේගේ දේශනා සාර්ථක වෙන්න හේතු බවට පත් වුනේ. අපි මතක් කරන් තේදුනනේ බ්‍රාහ්මණ ධම්මික සූත්‍රය.
බ්‍රාහ්මණ ධම්මික සූත්‍රයෙන් පැහැදිලි කළානේ අන්‍යාගමිකයන්ගේ ඉගැන්වීම් පවා භාග්‍යවතුන් වහන්සේ කොච්චර අවබෝධයකින්ද කියලා ඔවුන්ට පැහැදිලි කරලා දුන්නේ. ඒ වගේමයි කවදාවත් භාග්‍යවතුන් වහන්සේ විසින් දේශනා කරපු කිසිම ධර්මයක් නැවත නැවත දේශනා කරන්නේ නැහැ, දේශනා කළෙත් නැහැ. හේතුව තමයි උන්වහන්සේට නොවර්ධින අනුශාසනා කරන්න පුළුවන් කම තිබීම. ගුරුන්ට අකුරු වර්ධී කියලා නේ කියන්නේ. ගුරුන්ට අකුරු වර්ධිනවද නැද්ද මම දන්නේ නැහැ. ගුරුන්ට ඉතින් අකුරු නම් වැරදුනාට ප්‍රශ්නෙකුත් නැහැ. මකලා ලියන්න පුළුවන්නේ. කටුගාලා ආයි ලියන්න පුළුවන්. ගුරුන්ට උපදේශ නම් වරදින්න බෑ. වැරදුනොත් ගුරු උපදේශයන් වරද්දවලා තමයි අහිංසක අඟුලිමාල බවට පත් උනේ. ගුරුන්ට උපදේශ වැරදුනත් ගුරුන්ට අකුරු වැරදුනත් තිලෝ ගුරු බුදුරජාණන් වහන්සේට නම් එහෙම වෙන්නේ නැහැ. පින්වතුනි අපි හිතමු වර්තමාන භවයේදී නොවරදවාම මාර්ගඵල ලැබෙන විදිහට වෙනත් කෙනෙකුට බණක් කියන්ට අනුශාසනාවක් කරන්ට හැකිවීමට නම් අනුශාසකයට බොහෝම ලොකු ඥානයක් තියෙන්න ඕන. පැහැදිලිද කියන්නේ? තව කෙනෙකුට මාර්ගඵල ලැබෙන විදිහට බණක් කියන්න නම් බණ කියන කෙනාට ඥානයක් තියෙන්න ඕන, විශාල ඥානයක්. අනුශාසනාව ලබන අය, ඒ කියන්නේ ශ්‍රාවකයෝ, අපේ කියමු අනුශාසනය ලබන කෙනෙක් ඉන්නවා කවුරු හරි කියලා, බණ අහන් ඉන්න කෙනෙක් ඉන්නවා. එතකොට ඒ භවයේදීම ඒ අනුශාසනාව ලබන කෙනාට ඒ භවයේදීම මාර්ගඵල ලැබීමට නිසි පුබ්බේත කත පුඤ්ඤතා කියලා කියවේ. පෙර කරන ලද පින් ඇති බව වැදගත්. එතකොට බණ අහන් ඉන්න කෙනාට මේ භවයේදීම නැත්තං ඒ බණ අවසන් වෙනකොටම නැත්තං ඒ බණ පිළිපැදීම තුල ඒ වත්මන් ජාතියේදීම මාර්ගඵල ලබන්නට පුළුවන්ද බැරිද කියලා දැකගන්න පුළුවන්, දැනගන්න පුළුවන් ඥානයක් බණ දේශනා කරන්නාට තියෙන්න ඕන. ඒ කියන්නේ දේශනාව සාර්ථක වෙන්න අනුශාසනය ලබන පුජ්‍යලයා, බණ අහන පුජ්‍යලයා, ත්‍රි හේතුක පුජ්‍යලයෙක්ද නැද්ද කියලා දැනගන්ට ඥානයක් තියෙන්නත් ඕන බණ කියන කෙනාට. අනුශාසනය ලබන පුජ්‍යලයාගේ නුවණ මාර්ගඵල ලබන්නට සුදුසු වන තත්වයට මෝරලද, ඒ නුවණ දියුණු වෙලාද නැද්ද, මේක දකින්න පුළුවන් ඥාන ශක්තියකුත් තියෙන්න ඕන බණ කියන කෙනා. අනුශාසනය ශ්‍රවණය කරන කෙනාට මාර්ගඵල ලබන්නට බාධක වෙච්ච කර්මක්ලේශයන් තියෙනවද නැද්ද, ඒකත් දැනගන්න ඕන. ධර්ම දේශනාවක් සාර්ථක වෙන්න නම් ඒ ආන කෙනාට මාර්ගඵල ලබන්න බාධක තියෙනවද නැද්ද කියලා දැනගන්න ඕන. නැත්තම් ඒ දේශනාව අසාර්ථකයි. අනුශාසනාව කරනු ලබන නැත එය ශ්‍රවණය කරනු ලබන පුජ්‍යලයාගේ චරිතය දැනගන්න පුළුවන් ඥාන ශක්තියකුත් දේශකයට තියෙන්න ඕන, අනුශාසකයට තියෙන්න ඕන. ඒ ඒ පුජ්‍යලයාට සුදුසු වන කමඨහන තෝරාගන්න ඥානය තියෙන්න ඕන. මේ පුජ්‍යලයට මේ කමඨහන, මේ පුජ්‍යලයට මෙන්න මේ කමඨහන කියලා ඒ පුජ්‍යලයාගේ චරිත හඳුනාගෙන චරිතයට ගැළපෙන කමඨහන දෙන්න පුළුවන් ඥාන ශක්තියක් දේශකයට තියෙන්න ඕන. නැත්නම් ඒ දේශකයාගේ ඒ ධර්මමය වැඩපිළිවෙල අසාර්ථකයි. එතකොට කමඨහන දෙන්න චරිතය ගැන දැනුම තියෙන්න ඕන, වගේම සුදුසු ස්ථානය තෝරා ගන්න පුළුවන්. මේ පුජ්‍යලයාට මේ දෙන කමඨහන වඩන්න පුළුවන් කොයි කැලේද, කොයි තැනද, මොන වගේ ස්ථානයකද, කොයි වගේ ගහක් යටද, ශුන්‍යාගාරයකද, අන්න ඒක පිළිබඳව ඥානයක් තියෙන්නත් ඕන දේශකයට. නැත්තං ඒ ධර්මය අනුශාසනා කරන පුජ්‍යලයට
කමටහන දෙන පුජ්‍යලයට කාට වුණා. ඒ විතරක් නෙවෙයි, කමටහන ලබාගෙන භාවනාවේ යෙදෙන පුජ්‍යලය තමන්ට ලැබෙන අත්දැකීම ප්‍රකාශ කළොත් එහෙම ඒක මොකක්දයි කියලා තේරුම් කරලා දෙන්න පුළුවන් හැකියාවකුත් එතකොට ඒ කියන අනුශාසකයාට තියෙන්න ඕන. මෙන්න මේ කියන අංග වලින් සම්පූර්ණ වෙච්ච එකම අනුශාසකයා නම් කවුද පින්වතුනේ? ඒ තමයි තථාගත මගේ බුදුරජාණන් වහන්සේ. ඇරෙන්ඩ මේ කියපු සුදුසුකං තියෙන්න කිසිවෙකු මේ තුන් ලෝක ධාතුවේ ඇත්තිනෑ. අනුශාසනා කරන, අනුශාසනාව ලබන නැතන් ශ්‍රාවකයා තමන්ගේ පෙරපින් ඇති නැති බව මේවා දන්නේ නෑනි, තමන් දන්නේ නෑනි. ඒ නිසා තමන්ගේ පෙරපින් තියෙනවද නැද්ද මේ අනුශාසනාවේ ඵල දරන්නට නම් ඒ පූර්ව පුණ්‍ය ශක්තිය ඉස්මතු කරගන්න පුළුවන්ද බැරිද? මෙන්න මේ පුබ්බේත කත පුඤ්ඤතා කියන තත්වය පිළිබඳව කරුණු සර්වාකාරයෙන්ම දැන ගැනීමට සමත් නැති රහතන් වහන්සේලාත් ඉන්නවා පින්නතුනි. දැන් හැම රහතන් වහන්සේ නමකටම අර මුලින් කියපු තමන්ගෙන් බණ අහන්න එන පුජ්‍යලයා තුල තිබිය යුතු ලක්ෂණ පිළිබඳ නිවැරදි දැනුම නැහැ. නිවැරදි දැනුම නැහැ. රහතන් වහන්සේලාටත් තව කෙනෙකුට කමටහන් එහෙම ලබා දෙනකොට වරදින්න පුළුවන්. ඒ මොකෝ ශාස්ත්‍රූන් වහන්සේ තුල තිබෙන ඒ අනුන්ගේ පින්පව් දක්නා ඥාණය, ඒ අයට ධර්මය අවබෝධ කරන්න තිබෙන බාධකය, මේ ආදී බොහෝ දේවල් ගැන රහතන් වහන්සේ නොදැන සිටින්න පුළුවන්. එහෙම වුණාම උන්වහන්සේත් නිවැරදිම සුදුස්සෙක් නෙවෙයි අනුශාසනා කරන්නේ. සමහර වෙලාවට රහතන් වහන්සේලාට වරදිනවා. ඒ කියන්නේ බණ කියන්න ගිහින් වරදිනවා කියන එක නෙවෙයි මං කියන්නේ. කමටහන් ලබා දෙන්න ගිහිල්ලා වරදිනවා. රහත් වීමට පමණක් නෙවෙයි ශ්‍රාවකයන් අතරින් තව තව තනතුරු වලට පවා පත්වෙන්න පුළුවන් හැකියාවන් ශ්‍රාවකයන්ට තියෙනවා. ඒතර භාග්‍යතුන් වහන්සේ පුජ්‍යලයට අනුශාසනා කරන්නේ, කමටහන දෙන්නේ ඒ පත්වෙන්න පුළුවන් සියලුම තත්වයන්ට පත්වීමට සුදුසු වන විදියට තමයි අනුශාසනාව දෙන්නේ. පින්වතුනේ, රහත් වීමට එහා ගිහින් කරුණු දෙකකින් අගතෙන් වීමට සුදුසු පිනක් තිබිච්ච චුල්ලපන්තක පොඩි හාමුදුරුවන්ට වෙච්ච දේ මතකද මූලදී? චුල්ලපන්තක පොඩි හාමුදුරුවෝ අභව්‍ය පුජ්‍යලේක්‍ය කියලා. ඒ කියන්නේ මහානකමට ගැළපෙන්නේ නැහැ, භාවනාව කරන්න බෑ, ගාථා පාඩම් කරන්න බැරි දුර්වල පුජ්‍යලයකුය කියලා චුල්ලපන්තක පොඩිහාමුදුරුවන්ගේ එක්කුස උපන් සහෝදරයා තමයි මහාන වෙලා හිටපු මහාපන්තක හාමුදුරු. උන්වහන්සේ තීරණය කරලා චුල්ලපන්තක පොඩිහාමුදුරුවන්ට කියනවා, ඔබට මේ ශාසනයේ ගත හැකි කිසිදු ප්‍රයෝජනයක් නැහැ. මෙහෙම කියන්නේ පින්නතුනේ, ගාථාවක් දීලා හතර මාසයක් ගිහිලා ගාථා පාඩම් කරගන්න බැරි වුණ චුල්ලපන්තක පොඩි හාමුදුරුවන්ට. හතර මාසයක් යනකොට 14ක ගාථාව පාඩම් කරගන්න බැරි වුණා නම් නිකං නිස්කාරණේ මේ ශාසනයේ ඉඳගෙන දන් වළඳ වළඳ ඉන්න එකේ කිසිම තේරුමක් නැහැ. මේ ශාසනයේ ප්‍රයෝජනයක් ඔබට ගන්න බෑ. ඒ නිසා කරුණා කරලා ඔබ සිවුරු ඇරලා ගෙදරම යන්න කියලා මහාපන්තක රහතන් වහන්සේ විසින් චුල්ලපන්තක පොඩිහාමුදුරුවන්ව නෙරපලා දැම්මා. යන්න කියලා නියෝග කළා. එතකොට පින්වතුනේ, ඉතා පැහැදිලි, රහතන් වහන්සේලාත් පුජ්‍යලයන්ගේ යථා ස්වභාවය හරියටම
දැන ගැනීමට සමත් නෑ කියලා. ඒකනේ එහෙම වුණේ මෙතනදී. ඒ ඒ පුජ්‍යලයන්ගේ යථා ස්වභාවයට දැන ගැනීමට සමත් නුවණ තියෙන්නේ හරියටම තථාගත මගේ බුදුරජාණන් වහන්සේට. ඒ නිසා අන්න සසුනේන් අර එළියට දාපු ගෙදර යන්න දිවුරු වරලා යන්න කියලා නිර්පන්ත යෙදිච්ච චුල්ලපන්තක පොඩි හාමුදුරුවන් මාස හතරකින් ගාතාව පාඩම් කරවන්නට හැකියාවක් නොතිවෙච්ච මහා පන්තක හාමුදුරුවන් භාග්‍යවතුන් වහන්සේ චුල්ලපන්තක පොඩි හාමුදුරුවන් එක්කගෙන ගිහිල්ලා වරුවක් ඇතුළත රහත් කරලා පින්වතුනේ ඉර්ධිමත් පුජ්‍යලයක් බවට පත්කරන්න හැකියාව ලැබුණා. භාග්‍යවතුන් වහන්සේ එහෙම කළා. මාස හතරක් ගාථාව පාඩම් කරවන්න බැරි වෙච්ච පොඩි හාමුදුරුවෝ භාග්‍යවතුන් වහන්සේ වරුවක් ඇතුළත රහත් භාවයට පත් කළා විතරක් නෙවෙයි ඉර්ධියකුත් එක්ක තත්වය හැදුවා. මින් පැහැදිලි වෙනවා තථාගත මගේ බුදුරජාණන් වහන්සේම ලෝකයෙහි නියමම ශාස්ත්‍රවරයා වන්නේය කියලා. චුල්ලපන්තක තෙරුන් වහන්සේගේ කතාව පින්වතුන් හොඳට දන්න කියන කතාවක්. ඒකයි ඒ ගැන මං දීර්ඝව කතා නොකළේ. තාම පැහැදිලිනේ. ජීවක වෛද්‍යවරයාගේ ගෙදර දානෙට වඩිනෝ සියලුම ස්වාමින් වහන්සේලා. දානෙ බෙදන්න ඔන්න මෙන්න දීද්දි භාග්‍යවතුන් වහන්සේ පාත්‍රය අතින් වහලා දැනුම් දෙනවා පන්සලේ තව හාමුදුරු වැඩ ඉන්නවද කියලා බල්ලා එන්න කියලා. දැන් මහාපන්තක හාමුදුරුව තමයි ඔය දවස්වල දාන සංවිධාන කටයුතු වල නිරත වෙලා හිටියේ. මහාපන්තක හාමුදුරුව එතකොට ඊයේ රාත්‍රියේ තමයි කිව්වේ චුල්ලපන්තකට සිවුරු ඇරලා යන්න කියලා. දැන් ඉතින් චුල්ලපන්තක මේ දම්පිලෙත් නැහැ, පන්සලෙත් ඉන්න විදියක් නැහැ, සිවුරු ඇරලා යන්න කියපු නිසා දැන් යන්න ඇති. සා උන්වහන්සේ කියනවා පන්සලේ කවුරුවත් නැහැ කියලා හාමුදුරුවරු. ඒත් භාග්‍යවතුන් වහන්සේ කියනවා කමක් නැහැ, කවුරු හරි පණිවිඩකාරයෙක් යොදවලා බලන්ට පන්සලේ තව හාමුදුරු වැඩ ඉන්නවද කියලා. මොකද චුල්ලපන්තක පොඩි හාමුදුරුවන් භාග්‍යවතුන් වහන්සේ සුගන්ධ කුටියට තථාගත මගේ බුදුහාමුදුරුවෝ වැඩ හිටිය උන්වහන්සේගේ අපේ වචනයෙන් කියන නිදන කාමරයට එක්කගෙන ගිහිල්ලා නැගෙනහිර පැත්තේ ජනේලය ඇරලා එතන පොඩි පුටුවක් තියලා එහි වාඩි කරලා සුදු රෙදි කඩක් අතට දීලා වං අත මත තැබූ සුදු රෙදිකඩ දකුණු අතින් රජෝ හරණං කියලා පිරිමදින්ට ක්‍රියාපටිපාටිය ක්‍රමවේදය ප්‍රායෝගික වැඩපිළිවළක් කරන්න දීලයි දානෙට වැඩම කළේ. ඉතින් හැමෝම හිතන්නේ මේ වෙනකොට චුල්ලපන්තක පොඩි හාමුදුරුව සිවුරු ඇරලා ගිහින් කියලා. දැන් මේ පණිවිඩේ යනකොට චුල්ලපන්තක පොඩි හාමුදුරුව රහත් වෙලා විතරක් නෙවෙයි විශේෂ වරමක් එක්ක විශේෂ හැකියාවක් සුදුසුකමක් එක්කයි රහත් වෙලා තියෙන්නේ. එකම ජාති රූප එකම විදියේ රූප බොහෝමයක් මවන්න පුළුවන් හැකියාවකුත් එක්කයි උන්වහන්සේ මාර්ගඵලයට පත් වෙලා තියෙන්නේ. ඉතින් දැන් ඒ පත් වෙච්ච තත්වය අධ්‍යයනය කරන්ට අත්හදා බලන්ටත් එක්ක වෙන්ට ඇති. පන්සලේ කවුරුවත්ම හාමුදුරුවරු නැති වෙලාවේ උන්වහන්සේ 500ක් විතර හාමුදුරුවරු පන්සල් වත්ත පුරාම මවලා දායක මහත්තයා ඇවිල්ලා බලනවා ජීවක වෙද මහත්තයාට අද ඔළුව උස්සන්න හම්බෙන්නේ නැහැ. අච්චර ප්‍රමාණයක් හාමුදුරුවරු වඩම්මගෙන ගිහිල්ලා දානේ දෙන්න ලැහැත්ති කරලා දැන් මොකද්ද කරන්නේ? මෙන්න පන්සල් වත්ත පිරෙන්න මහමුදුරවරු දුවල ඇවිල්ලා පණිවිඩය කිව්. එතකොට කිව්වා ආපහු ගිහින් චුල්ලපන්තක පොඩි හාමුදුරුවන්ව වඩම්මගෙන ඉන්න කිය. ආයි ගිහිල්ලා එපාර අහනවා කට්ටි. දැන් ස්වාමින් වහන්සේලා ගොඩක්නේ. චුල්ලපන්තක පොඩි හාමුදුරුවන්ව වඩම්මගෙන ඉන්න කිව්වා කියලා කියනකොටම සේරම හාමුදුරුවරු කියන මම චුල්ලපන්තක කියලා හැමෝම කියන. මේක මා ප්‍රශ්නයක් අහපව් දුවගෙන ඇවිල්ලා කියනවා සේරම හාමුදුරුවරු චුල්ලපන්තක නමින් නේ.
නැවත යන්න පන්සලට ගිහිල්ලා කියන්න චුල්ලපන්තක පොඩි හාමුදුරු වඩම්මන් එන්න කිව්වා කියලා. එතකොට කිව්වොත් මම චුල්ලපන්තක කියලා කවුරු කවුරුත් කියනකොට ළඟම ඉන්න හාමුදුරුවන්ගේ දිවුරු කොණෙන් අල්ලගන්න. අන්නේ හාමුදුරු වඩම්මගෙන ඉන්න. නැවත ආවා. අන්න චුල්ලපන්තක පොඩි හාමුදුරුවන්ට භාග්‍යවතුන් වහන්සේ ජීවක වෙද මහත්යලයි ගෙදර දානෙට වඩින්න කිව්වා. කවුද චුල්ලපන්තක පොඩි හාමුදුරුවෝ? එතකොටම හැමෝම ස්වාමින් වහන්සේලේක කියන්න ගත්තා. දැන් ඉතින් ඒ දායක මහත්ය ළඟම හිටපු හාමුදුරුවන්ගේ සිවුරු කොණෙන් අල්ලගත්තා. අනිසේරම රූප ටික අතුරු දහන් වුණා. ඒ ඉතුරු වෙච්ච අතින් අල්ලගත්ත චුල්ලපන්තක පොඩි හාමුදුරුව වඩම්මගෙන ආවා. මහා පන්තක හාමුදුරුව පුදුම වෙන්ට ඇති රහතන් වහන්සේ නමක් වෙලා. චුල්ලපන්තක පොඩි හාමුදුරුව තාම සිවුරු වැරලා ගිහිල්ලා නැණි කියලා. පුදුම දේනං එදා දන්වලඳලා අවසානයේ ජීවක වෙද මහත්තයාගේ ගෙදර ධර්මානුශාසනාව පවත්වන්නේ ගාතාවක් මාස හතරක් පාඩම් කරගන්න බැරි වුණ චුල්ලපන්තක පොඩි හාමුදුරු. බලන්ඩ පින්නතුනේ, මහා පන්තක මහ තෙරුන් වහන්සේ රහතන් වහන්සේ නමක් වෙලත් උන්වහන්සේට බැරි වුණා චුල්ලපන්තක පොඩි හාමුදුරුවන්ට ගැලපෙන කමටහන කොයි වගේද කියලා තේරුම් කරලා දෙන්න තෝරලා දෙන්න. චුල්ලපන්තක පොඩි හාමුදුරුවන්ට තියෙන ගැටලුව මොකක්ද කියලා අවබෝධ කරගන්න. ඒ නිසා උන්වහන්සේ ඒ කමටහන් දීමේදී සාර්ථක නැහැ. රහතන් වහන්සේ නමක් වුණා. ඒ මොකෝ කමටහන ලබන්නා වූ පුජ්‍යලයාගේ තව බොහෝ සුදුසුකම් දකින්ට පුළුවන් වෙන්ට ඕන. එය ඉහලින්ම තියෙන්නේ ලෞතුරු මගේ බුදුරජාණන් වහන්සේට විතරයි. දවසක්දා ස්වර්ණකාරක පුත්‍රයෙක්, මැණික් හදන පවුලක දරුවෙක් සැරියුත් මහරහතන් වහන්සේට හමු වුණා. උන්වහන්සේ හොයාගෙන ඇවිල්ලා මහණ කරගන්ට කියලා කිව්වා. එතකොට ස්වර්ණකාරක පුත්‍රයව සැරියුත් මහතෙරුන් වහන්සේ විසින් මහණ කළා. මහණ කරලා නිකන් ඇතහැරියේ නෑ. සැරියුත් මහතෙරුන් වහන්සේ මේ තරුණ ස්වර්ණකාරක පුත්‍ර තරුණ ඒ වගේම නවක භික්ෂුවට රාගය උස්සන්න භාවය සලකලා ඔවුන් උන්වහන්සේට අසුභ කර්මස්ථානය දෙනවා භාවනා කරන්න කියලා. ඒ චරිතය තේරුම් ගත්තේ එහෙමයි, රාගික චරිතයක් කියලා. රාගික චරිතයට ගැළපෙන්නේ අසුභ කර්මස්ථානයයි කියලා හිතලා සැරියුත් මහතෙරුන් වහන්සේ උන්වහන්සේට අසුභ කර්මස්ථානය දුන්නා භාවනා කරන්න. ඒ වුණාට පින්නතුනේ ඒ කමට අහන උන්වහන්සේට ගැළපුණේ නැහැ. උන්වහන්සේට ඒ කමට අහන සුදුසුුනේ නැහැ. කමට අහන අරගෙන කැලයකට ගිහිල්ලා මාස 3ක් මහන්සි ගත්තා. වීරිය කළා, භාවනා කළා. සිතේ එකඟ බවක් විතරක් නෙවෙයි, සිතේ එකඟ බවක් ඇතිවෙනවා පමණකුත් නෙවෙයි පින්වතුනේ, ඒ පිළිබඳව අඩුම ගානේ තිවිච්ච උවමනාවක් නැති වෙලා ගියා. ඒ තරම් කමටහන ගැළපෙන්නේ නැතුව ගියා. කමටහන උන්වහන්සේ ප්‍රතික්ෂේප කරන. උන්වහන්සේ නැවතත් ඇවිල්ලා සැරියුත් මහතෙරුන් වහන්සේ හමු වෙලා සැරියුත් මහතෙරුන් වහන්සේට දන්වනවා, මං මෙච්චරකල් භාවනා කළා, කැලේට ගිහිල්ලා මාස 3ක් මට මොහතකටවත් සිත සමාධිගත කරගන්න බැරි වුණා, වෙන කමටහනක් දෙන්න කියලා. එතකොට සැරියුත් මහතෙරුන් වහන්සේ ප්‍රකාශ කරනවා, හරි හරි, ඔය ඩිංගකින් කලකිරෙන්න එපා, පසුබට වෙන්න එපා, එහෙම ආපහු හැරෙන්න එපා, ඒක ගැළපෙන්නේ නැහැ. ඔය කමටහනම දිගටම වඩන්න. තවත් ටිකක් කමටහන පැහැදිලි කරලා, ටිකක් ලේසි කරලා, තව ටිකක් කලින්ට වඩා හොඳට පැහැදිලි කරලා කියලා දුන්නා.
ආයිපාරක් උන්වහන්සේ වනයට ගිහිල්ල ඒ කමටහන දෙවැනි වතාවටත් වඩනවා. වීර්ය කලා ඒ කමටහන තුළ හිත පිහිටුවල සමාධිගත කරගන්න. ඒ වනාට කිසිම අමුත්තක් වෙනසක් වුණේ නෑ උන්වහන්සේගේ හිතේ. ඊළඟට පින්නොත්තුනි, ආයිමත් උන්වහන්සේ ඇවිල්ලා සැරියුත් මහතෙරුන් වහන්සේට ප්‍රකාශ කරනවා, ස්වාමීනි වැඩක් උනේ නැහෙනි. සැරියුත් තෙරුන් වහන්සේ පින්වතුනි කරුණු සහිතව උපමා සහිතව අර කමටහනම තව තවත් සරල කරලා විස්තර කරලා දීලා ආයිමත් ඒ කමටහනෙම උනන්දු කරවල තුන්වෙනි පාරත් උන්වහන්සේව පිටත් කළා කැලයට. තුන්වෙනි පාරටත් පින්වතුනේ අර වනයටම ගිහිල්ලා වීර්ය කළා. මේ ශිෂ්‍ය භික්ෂුවට කිසිදු විදියක දියුණුවක් මානසික ඒකාග්‍රතාවයක් ඇති කරගන්න බැරි වුණා. උන්වහන්සේ ඇවිල්ලා ඒ කමටහන මට වැඩක් නෑ කියලා, මේ කමටහනෙන් මට වැඩ ගන්න බෑ කියලා, කිසිදු ප්‍රයෝජනයක් වෙනසක් උනේ නෑ කියලා සැරියුත් මහතෙරුන් වහන්සේට දැනුම් දුන්නා. එතකොට සාරිපුත්ත මහතෙරුන් වහන්සේ මේ ශිෂ්‍යයව යොමු කරනවා ලෞතුරු මගේ තථාගත බුදුරජාණන් වහන්සේට කැඳවගෙන ගිහිල්ලා උන්වහන්සේට දක්වලා කාරණය පැහැදිලි කළා. එතකොට භාග්‍යවතුන් වහන්සේ ඔන්න පින්වතුනේ මේ කියන නවක භික්ෂුවගේ චරිතය බලනවා. අන්න දිවස අවදි කරලා චරිතය බලලා උන්වහන්සේ ප්‍රකාශ කරනවා. උන්වහන්සේ දකිනවා පින්වතුනේ පිළිවෙලින් භව 500ක් විතර යනකම් එක දිගට එකම භවයක මීට කලින් මේ පුජ්‍යල ඉපදිලා තියෙන්නේ ස්වර්ණකාර කුලයේමයි. ආන ස්වර්ණ රත්තරන් වැඩ කටයුතු කරන කුලයකමයි භව 500ක් විතර එක දිගට නැවත ඉපදිලා තියෙන්නේ. එතකොට මොකද්ද තත්වය? රත්තරන් වලින්ම වැඩ කරන තැනක, ඒ නව නිර්මාණ හදන තැනක එම කර්මාන්ත කරන පවුලක තමයි ඉපදිලා තියෙන්නේ. ඒ කියන්නේ හිත අලවන මනාපදේ දැන් ඒවට ආස කරනව වැඩිනේ ඕනම කෙනෙක්. දැන් මනාප වෙච්ච කැමති වෙච්ච කර්මස්ථානයක මිස උන්වහන්සේට අසුභ කර්මස්ථානයක හිත අලවන්න බෑ. ඒ මොකෝ භව 500ක් විතර යනකම් එක දිගටම ඉපදිලා තියෙන්නේ ස්වර්ණකාර කුලයක නිසා. ඒව තමයි අතපත ගෑවේ, ඒ නිර්මාණ ගැන තමයි නිතර බලන්නේ. එතකොට එව්වට තියෙන උවමනාව ආසාව වැඩි. ඒකට ප්‍රතිවිරුද්ධ වූ කර්මස්ථානයක් දීලා මේ කටයුත්ත කරන්න බෑ, ඒක අසාර්ථක. භාග්‍යවතුන් වහන්සේ ප්‍රකාශ කරනවා, සාරිපුත්‍රය නුඹ කමටහන් දීලා 4 මාසයක් වෙහෙසට පත් කළ මේ භික්ෂුව අද මම එක වරුවකින්ම අරිහත්වයට පත් කරනවා. අන්න භාග්‍යවතුන් වහන්සේ ප්‍රකාශ කරන. එහෙම කියලා පින්වතුනේ සැරියුත් මහතෙරුන් වහන්සේව පිටත් කරලා රියනක් විතර නෙළුම් මලක් මවල පෙතිවලින් නටුවෙන් දියබින්දු ගලන්නාක් විදියට අර භික්ෂුවට පේනෙන්න සලස්වලා ඒ නෙළුම් මල ඒ භික්ෂුවගේ අතට දීලා තථාගත මගේ බුදුරජාණන් වහන්සේ මහණ මෙය අරගෙන ගිහිල්ලා ආරාමයේ කෙළවර වැලි ගොඩක් මත හිටවල අර නෙළුම් මල දැන් ඒක කොච්චර ප්‍රමාණය රියනක් විතර ලොකුයි මේක වැලි ගොඩ මත හිටවල වාඩි වෙලා ඒ අසලින් ඒක දිහා බලාගෙන රතය කියලා භාවනා කරන්න කියලා කිව්වා. රතය දැන් රයනු අල්පතයනු යයනු ඈ. එතකොට භාවනා කරන්න කියලා ඔන්න දැන් කමටහනක් දුන්නා. එතකොට නිලුම්මල හරි ලස්සනයි. දැන් ලස්සන වගේම මේකේ පෙතිවලින් නිතරම දියබින්දු ගලනු, නටුවෙන් දියබින්දු ගලනු. අමුතුම නිර්මාණයක් මේකේ තියෙන්නේ. මනස්කාන්තයි, සිද්ගන්නාසුළු තත්ත්වය. ඒ දෙස බලාගෙන රතය කියලා භාවනා කරන්නට කියලා අනුදැන වැදෑරු. ශෝභන වෙච්ච ඒ අරමුණ, ලස්සන වෙච්ච ඒ අරමුණ, ප්‍රියශීලී අරමුණ, අර භවගානක එක දිගට
එවැනි භවයකම ඉපදිලා රත්තරන් වලින් කරපු ලස්සන නිර්මාණවල සිත් අලවලා හිටපු පුජ්‍යලයෙක් නිසා. දැන් මේක හරි ලේසියෙන් ඔහුගේ හිතේ අලවන්න පුළුවන්. දැන් බලන්න භාග්‍යතුන් වහන්සේ කරන වැඩේ. දැන් මේ ලස්සන අරමුණේ තරුණ භික්ෂුවගේ හිත ඇලෙව්වා, ඒ කියන්නේ එකඟ කෙරෙව්වා, එතනට ගත්තා. ඒ ගැනීමත් එක්ක උන්වහන්සේ ඒ ආරම්මණයෙන්ම, ඒ අරමුණෙන්ම රූපාවචර ධ්‍යාන සතරට පත් වුණ එක උපදවා ගත්තා. දැන් හරි සතුටුයි. දැන් රූපාවචර ධ්‍යාන සතර උපදවාගත් උන්වහන්සේ ධ්‍යාන ක්‍රීඩාවේ ඉන්නේ. දැන් මනසින් ඉන්නේ ධ්‍යාන ක්‍රීඩාවේ. අලුත් දෙයක් ලැබිලා දැන් මනසි ධ්‍යාන ක්‍රීඩාවේ එල්ලීලා ඉන්නකොට ඒ තුල ඉන්න උන්වහන්සේට භාග්‍යවතුන් වහන්සේ මේක දැකලා ඇතින්නම් බලන් ඉන්න දිවසි පන්සලේ ඉඳන් බලන් ඉන්න උන්වහන්සේ මේක දිවසින් දැකලා අදිෂ්ඨාන කරනවා. දැන් ඉතින් අර ලස්සන නෙළුම් මල දිහා බලාගෙන ඉඳලා අරමුණ එතනට අරගෙන ඒ අරමුණ රූපාවචර ධානී උපදවාගෙන ධාන හතරක ඉන්න ප්‍රීතියෙන් ඉන්න දැන් උන්වහන්සේගේ මනස වෙනස් කරන්න ඕන ඉක්මනි. භාග්‍යවතුන් වහන්සේ අදිෂ්ඨාන බලයෙන් අර නෙළුම් මල, ඒ නෙළුම් පద్මය ටික ටික මලානික කළා. අන්න පුප්පං මිලායාති කිව්වේ ඒක තමයි. ඔන්න ටික ටික දැන් මල මලානික කළා. ඒ භික්ෂුවට පින්නතුනි ඒ අණුව ඔන්න වැටෙන ඒ දිහා බලාගෙන ඉන්නේ සංස්කාරයන්ගේ අනිච්චතාවේ වැටෙන. දැන් බලනවා මෙච්චර ලස්සන දෙයට මොකද්ද මේ උනේ කියලා. අන්න වෙච්ච දේ උන්වහන්සේ දැක්ක, අවබෝධ කරගත්තා. උන්වහන්සේට මොකද උනේ? තාම පැහැදිලිව වැටුණා වෙච්ච දේ. එහෙනම් සංස්කාරයන්ගේ අනිත්‍යතාවේ වැටුණා කියලා කියන්නේ මාර්ගඵලයටපත් උනා කියලා. ඒ බව දැක්ක ලෝතුරු තථාගත මගේ බුදුරජාණන් වහන්සේ මේ භික්ෂුව ඉදිරියේ පෙනී ඉන්නවා. ඉරුදී පෙනී ඉඳලා උන්වහන්සේ ප්‍රකාශ කරනවා, උච්චින්ද සිනේහ මත්තනෝ කුමුදං සාරදි කංව පාණිනෝ සම්ති මග්ගේව බ්‍රූහය නිබ්බාණං සුගතේන දේශිතං කියලා මං මාතෘකා කළ ගාථාව එතනදී දේශනා කළා. පින්වතුනේ ඒ ගාථාව භාග්‍යවතුන් වහන්සේ ඒ භික්ෂුන් වහන්සේට දේශනා කිරීම තුල ඒ උන්වහන්සේ සියලුම ක්ලේශයන් ප්‍රහීන කරලා අරිහත් තත්වයට පත්වෙච්ච බව පසක් කළා, පසක් වුණා. එතකොට බලන්න බුද්ධ ශ්‍රාවකයන් වහන්සේලා අතුරෙන් ප්‍රඥාවෙන් අගතෙන්පත් සැරියුත් මහා තෙරුන් වහන්සේට හාරමාසයකිනි දුත් සමාධි මාත්‍රයක්වත් ලබා දෙන්ට නොහැකි වෙච්ච ස්වර්ණකාර භික්ෂුවට එක වරුවකින් අරිහත්වය ලබා දීමට තථාගත මගේ බුදුහාමුදුරුවන්ට පුළුවන් වුණා. අනුන්ගේ අදහස් දැනගන්න පුළුවන් හැකි ආශයානුසය ඥානය තියෙන්නේ ලෞතර බුදුවරයන් වහන්සේලාට විතරයි. ඒ නිසාමයි බුදුවරයන් වහන්සේලා දෙන උපදේශේ වරදින්නේ නැත්තේ. නොවරදින ලෙසට අනුශාසනා කරන්ට උන්වහන්සේලට විතරක් හැකියාව තියෙන එක නිසා. ඒ නුවණ නැති නිසා සැරියුත් මහතෙරුන් වහන්සේ ස්වර්ණකාරක භික්ෂුවට අරිහත්වයට පැමිණවීමට නොහැකි තත්වයට පත් වුණා. ඒ නිසා උන්වහන්සේගේ ශාස්ත්‍රූත්වය පැහැදිලියේ නේ. භාග්‍යතුන් වහන්සේගේ ශාස්ත්‍රූත්වය කොයි වගේ එකක්ද? වෙන කෙනෙකුට දෙවෙනි නැති ශාස්ත්‍රූත්වයක් තියෙන පින්වතුනි. ඒ සත්තා කියන උතුම් සම්බුද්ධ ගුණය අවබෝධ කරගත්තොත්, තේරුම් ගත්තොත් භාග්‍යවතුන් වහන්සේව තව තව ලේසියෙන් හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. භාග්‍යවතුන් වහන්සේ හඳුනා ගන්නට යන ගමනට පින්වන්ත හැම කෙනෙකුටම ඒකාන්ත වශයෙන්ම මේ අනුශාසනාව බොහෝ කොට උපකාරී වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අනුශාසනාව නිමා කරන්නට සූදානම්. මා සිහිපත් කරපු වස් කාලයේ කෙරෙන ඒ උදාරතර පුණ්‍ය ක්‍රියාව අප විසින් තව තුන් මාසයකින් කෙරෙන කටින පින්කම පිළිබඳව පැහැදිලි විග්‍රහයක් පෙන්වතුනි. ඉදිරි හැම දිනයකදීම වාගේ බදාද අනුශාසනා විදි සිහිපත් කරනවා. ඊට අදාළ දුරකථන අංකයක් ප්‍රකාශ කරලා ලබන සතියේදී පින්වන්ත ඔබව එයට
දායක කරගන්නා විදිහ පිළිබඳව සාකච්ඡා කරන්නට ඉඩ හදා ගන්නවා. ඒට අවධානයෙන් ඉන්න ලෙස සිහිපත් කරමි. පින්වන්ත හැමට ආරාධනා කරනවා පුණ්‍යානුමෝදනාවට එකතු වෙන්න. එත්තාවතාච අම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සංපත්ති සිද්ධියා. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති.